වාහනය ප්‍රශ්න නම් මොනවාද? මොකද කරන්නේ? අර පිටිපස්සේ එහෙම මැඟුණානේ. ඒක තමයි මාත් බැලුවේ ටිකක් ඩැමේජ්. බලන් යන්න එපැයි අප්පා. ඒක තමයි මේ චුට්ටක් ඩැමේජ් නේද? ඔව් මොකද කරන්නේ? ඔයා මොකද හදලා දෙනවද නැත්නම් පොලිසියට කතා කරලා අපි ඉන්ෂුරන්ස් වලින් ක්ලේම් කරනවද? මේ ආ? මේ මං ඔයාව දැකලා තියෙනවා කොහෙද හරි මං මේ කවදාද කොහෙද දැකලා තියෙන්නේ කියලා. ඒක නම් වැඩක් නෑ. ඉතින් කොහේ හරි දැකලා ඇති මේ මොකද කරන්න කියන්නේ? ඔයා TikTok කරනවා නේද? ඔව් TikTok කරනවා නේද? මං ඔයාව ෆලෝ කරනවා. ඔව්. Thank you. මේ ඔයා ලස්සනයි අනේ. ඇත්තටම ලස්සනයි නේ. Thank you. TikTok එකට වැඩිය මේ ඇත්තටම දකිද්දි ලස්සනයි. ඔව්. මේ ඇත්තටම ලස්සනයි නේ? මට ඔයා ෆොටෝ එකක් ගන්න මං ඔය ෆොටෝ එකක් ගන්නද? බං අප්පලා ඉන්නේ බං වාහනයක් මූ මරයිල. Come on, sister. Thank you කොහොමද අත දෙන්නකෝ. අනේ අයියා මේ මොකද කරන්න කියන්නේ වාහනේට මේ අයියෝ මන් දන්නේ නෑ. මේ ඔයා ඇත්තටම ලස්සනයි අනේ. ඔයා මේ ටික හරි ලස්සනයි හොඳේ. ඇත්තටම ඒ මූ නිකන් ෆොටෝ එකක් මම මේ කලබල කරා නෑ නේද? ඌ ඔය සතුටුයි අනේ මට ගොඩක්. ඉතින් මේ මං ඔයා දිගටම ෆලෝ කරනවා. ආ අනිවාර්යෙන් thank you. හරි ලස්සනට කරනවා ඔයා. ඒ වගේම ඔයා ලස්සනයි ඇත්තටම දකින්න. කමක් නෑ එහෙනම් මේ සැරේට මං හදාගන්නවා වාහනේ. කමක් නැද්ද? කමක් නෑ අපේ අඳුරන ගරාජ් එකක් තියෙනවා. ඒකට දාලා හදාගන්න. Thank you, thank you. මේ ඔයා ඔයාගේ වාහනේ ලොකු ඩැමේජ් එකක්. මගේ එකේ පොඩ්ඩක් ඌ ටිකක් නෑ තියෙනවා ඉතින්. මගේ ගානේ කරලා දෙන්නම්. ඔයා ගානේ? ඔව් ටික ෆලෝ කරනවා ඉතින්. අනේ thank you. ඔයා ලස්සනයි අනේ. ඇත්තටම ලස්සනයි. මට කොච්චර එක කිව්වත් ඇති වෙන්නේ නෑ. ඇත්තටම ලස්සනයි. Thanks, thanks. මේ හරි එහෙනම්. ආයි පරිස්සම් ඩ්‍රයිව් කරන්න. ඔව්. අප ගන්න එපා හොඳේ. හරි එහෙනම් thank you හොඳේ. හරි එහෙනම්. හරි. ඕකේ බයි. ලස්සනයි. අඩෝ මේව ගැහුණු රට වටේ ඉන්නවනේ ඉන්ද්‍රවල ලවුලක් මම.